සියලුම දෙනාට අයිබෝවන්. අදත් පිළිගන්න ඕන SLDEEM YouTube channel එකට. අද කතා කරන්නේ මම ඔයාලට මීට කලින් අරන් ඇවිල්ලා තියෙනවා මේ Binance කියන platform එක ගැන. ඔන්න අද මේ Binance එක අලුත් airdrop එකක් අරන් ඇවිල්ලා තියෙනවා. මේකෙන් ඔයාලට රුපියල් 8000ක් කියන්නේ දැන් ඩොලර් එක සාමාන්‍ය USDT එක කියන්නේ 400ට වගේ. එතකොට රුපියල් වලින් ගත්තොත් මෙන්න මේක USDT 20ක් කියන්නේ රුපියල් වලින් ගත්තොත් 8000ක විතර profit එකක් ගන්න පුළුවන් වැඩක් මේක. කිසිම කෙනෙක් වීඩියෝ එක මිස් කරන්න එපා. අනිවාර්යෙන් බලලා මේ profit එක අනිවාර්යෙන් ඔයාලා හැමෝම ගන්න ඕනි. මොකද මේක මේ වගේ නිකන් දෙන airdrop ඔයාලා දන්නවා Binance එකෙන් දෙන airdrop කිසිම එකක් fake ඒවා නෙවෙයි. මේකෙන් දෙන airdrop එකක් අනිවාර්යෙන් ඔයාලට ගන්න පුළුවන් වගේම මේකෙන් දෙන profit අනිවාර්යෙන් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේ platform එකක් තමයි මේ Binance කියන්නේ. world best platform එකක්. මොකද මේ exchange site එකක් වෙන මේ cryptocurrency වලට තියෙන. එහෙනම් මම කතා කරන්නම් කොහොමද මේ auto invest කරලා වෙන මේ විදිහට මේ USDT 20ක airdrop එක ඔයාලා හැමෝටම ගන්න පුළුවන් තරම් ඉක්මන් වෙන්න ඕනි. මොකද මේකේ මුල් 50000ට දෙනවා කියලා තමයි මෙයාලා කියන්නේ. ඒක නිසා පුළුවන් තරම් ඉක්මන් වෙන්න ඕනි. ඔන්න වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙනවා. කරපු නැති අය සහ මේක ගැන කිසිම දෙයක් දන්නේ නැති අය සහ බලලා රුපියල් 8000 ගන්න try කරන්න සහ අනිවාර්යෙන් මේක ගන්න ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මොකද මේ වගේ Binance එකෙන් දෙන airdrop මිස් කරන්න එපා. අනිවාර්යෙන් ඒවා කරගන්න පුළුවන් තරම් උපරිමෙන් කරලා කරගන්න මේවා අනිවාර්යෙන් ගන්න පුළුවන් airdrop නිසා. එහෙනම් වීඩියෝ එකට යමු. අපි බලමු කොහොමද මේ airdrop එක කරලා මේ BUSD 20 අපේ account එකට නැත්නම් අපේ wallet එකට නැත්නම් අපි මේ exchange site එකට ගන්න කොහොමද කියලා බලමු. ඊට කලින් මතක් කරන්න තියෙන තාමත් අපි subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එකත් click කරලා අනිවාර්යෙන් අපිත් එක්ක එකතු වෙන්න. හරි. මෙන්න මෙච්චරයි කරන්න තියෙන්නේ. ඔයාලට ඔයාලගේ ෆෝන් එකකින් ගියත් නැත්නම් ෆෝන් එකේ app එකකින් ගියත් PC එකකින් නැත්නම් ඔයාලගේ desktop එකකින් laptop එකකින් මොකෙන් ගියත් එකම විදිහ තමයි තියෙන්නේ. එහෙනම් අපි යමු කොහොමද මේක කරන්න කියලා බලමු. ඔන්න එහෙනම් මම මෙන්න මේක ක්ලික් කරනවා auto invest buy to get 20 BUSD කියලා එකක් තියෙනවා. මෙන්න මේක ඔයාලගේ ෆෝන් එකෙත් ඇති. PC එකට ආවත් මෙන්න මේ විදිහට තියෙනවා. මම මේක මේ විදිහට ක්ලික් කරනවා. ඔන්න එතකොට ඔයාලට මෙන්න මේ විදිහ එකක් බලා ගන්න පුළුවන්. මෙයාලා තියෙනවා දවස් 21යි තව තියෙන්නේ. දවස් 21ක් කියන්නේ මෙයාලගේ දවස් 20යි අපි මේක හෝල්ඩ් කරන්න ඕනේ. එතකොට BUSD 20 ඔයාලට බලා ගන්න පුළුවන්. voucher එකක් හම්බ වෙනවා BUSD 20 එක කියන්නේ BUSD 20ක් අපිට හම්බ වෙනවා කියන එක තමයි එකෙන් කියන්නේ. ප්‍රොමෝෂන් පීරියඩ් එක 5/24 තමයි පටන් ගන්න තියෙන්නේ. දැන් අද 5/25 ඊයේ තමයි මේක පටන් ගත්තේ. එතකොට මෙතන තියෙනවා මේක ඉවර වෙන්නේ 6/15 කියන්නේ ඊළඟ මාසේ 15 වෙනිදා ඉවර වෙනවා. 15 වෙනිදා වෙද්දි ඔයාලට මේක profit එක BUSD 20 අතර ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා BUSD 20 අතර ගන්න හැකියාවක් තියෙනවා. මෙතන තියෙන token voucher giveaway first time auto invest users. ඔයාලා මං හිතනවා කිසිම කෙනෙක් මේ වෙනකන් auto invest කරන එකට එකතු වෙලා නැතුව ඇති. ඒ කියන්නේ මේක auto investment කියලා එකක් තියෙබඩ ඔයාලා ඒකට තාම එකතු වෙලා නැතුව ඇති. කිසිම කෙනෙක් තාම මේකට invest කරලා නැතුව ඇති. auto investment එකක් විදිහට කිසිම කෙනෙක් මේකට කිසිම විදිහකින් invest කරලා නැතුව ඇති auto investment එකක්. ඔන්න ඒක නිසා පළවෙනිටම ගෙනාවේ මේක හම්බෙන්නේ ඔයාලා පළවෙනියට කරන investment එකක් නම් විතරයි. ඒ කියන්නේ මේකේ අපිට මේකට invest කරන ගාණ කීය වුණත් අපි මේකට ඉන්වෙස්ට් කරන්නේ පළවෙනි පාර නම්. ඒ කියන්නේ මේ auto investment කියන කොටසට නැත්නම් මේ Binance එකේ තියෙන auto investment කියන කොටසට අපි ඉන්වෙස්ට් කරන්නේ මෙන්න මේ පළවෙනි පාර නම් තමයි අපිට මේ airdrop එක win කරන්න නැත්නම් මේ airdrop එකේ හම්බෙන BUSD 20 අපේ account එකට නැත්නම් රුපියල් 8000 අපිට හම්බෙන්නේ. මේකේ තියෙන අනිත් වැදගත්ම ටික තමයි වෙන්න මේක. ඔයාලට බලා ගන්න පුළුවන් voucher reward value කියලා එකක් තියෙනවා. මෙතන තියෙනවා number of මෙන්න මේ ටික තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේකයි මේකේ වෙන්නේ. එතකොට මෙතන තියෙනවා 1 BUSD කියලා එකක්. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙතන 1 BUSD කියලා එකක් තියෙනවා. එතකොට 1 day කියලා තියෙනවා. එතකොට ඔයාලා මේකේ 1 BUSD එකක් invest කරොත්, ඔයාලා 1 BUSD එකක් මේක invest කරොත් ඔයාලට එක දවසකට BUSD එකක එයාලගෙන් රිවෝඩ් එකක් හම්බ වෙනවා. එකට එකක් හම්බ වෙනවා. ඒ වගේම ඔයාලා දවස් 5ක් තිබ්බොත් 5 BUSD ඔයාලට දවස් 5ට මෙන්න මේ ගාණ හම්බ වෙනවා. ඒ වගේම දවස් 10කට 10ක් තිබ්බොත් 10කට මෙන්න මේ ගාණ හම්බ වෙනවා ඔයාලට. ඒ වගේම උපරිම දවස්, ඒ කියන්නේ දවස් 20ම සම්පූර්ණ වෙනකම් මේ BUSD 20ක් ඔයාලා තිබ්බොත් නැත්නම් USDT 20ක් ඔයාලා මේකේ තිබ්බොත් ඔයාලට මෙන්න මෙච්චරක රිවෝඩ් එකක් හම්බ වෙනවා. ඔයාලා මේකේ ඉන්වෙස්ට් කරන ගාණට හම්බ වෙනවා. ඔයාලා මේකේ ඉන්වෙස්ට් කරන ගාණ නෙවෙයි වැදගත් වෙන්නේ. ඔයාලා මේකේ ඉන්වෙස්ට් වෙන්න දාන plan එක කොහොමද දාන්නේ, ඒ දවස් 20 සම්පූර්ණ කරන්නේ කොහොමද කියන එක මත තමයි ඔයාලට මේ reward හම්බෙන්නේ. දවසක් තිබ්බොත් BUSD 1යි, දවස් 5ක් තිබ්බොත් BUSD 5යි, දවස් 10ක් තිබ්බොත් 10යි, 20ක් තිබ්බොත් BUSD 20යි. මේ විදිහට තමයි ඔයාලට මේ reward එක හම්බ වෙන්නේ.
ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. මෙන්න මෙතන තියෙනවා ඔයාලට ස්ටාර්ට් කරන විදිය. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ only first 50000ට තමයි මේකේ හම්බ වෙනවා කියලා කියන්නේ. පළවෙනි 50000ට විතරයි මේක හම්බ වෙන්නේ. පුළුවන් තරම් ඉක්මන් කරන්න ඕනේ. ඒ නිසා ඒ වගේම ඔයාලගේ account එක verify වෙන්න ඕනේ. ඔයාලා account තවම හදාගන්න නැත්නම් පළවෙනි description එකේ මගේ පළවෙනි වීඩියෝ එකක් හදලා තියෙනවා. කොහොමද මේක හදාගන්න කියලා account. ඒ වීඩියෝ එක බලලා හදාගන්න පුළුවන්. ඒකේ තියෙන සියලුම විස්තර කොහොමද account එක හදාගන්න කියලා පැයක වීඩියෝ එකක් මම කරා. ඒක බලලා ඔයාලා account එකක් නැති අය හදාගන්න. ඔයාලට USD කීයක් වුණත් invest කරන්න පුළුවන් මේකට 1ක් 5ක් 5ක් 10ක් ඔයාලට බලා ගන්න පුළුවන් 20ත් ඒ ප්‍රමාණය ඔයාලට invest කරන්න පුළුවන් මේකට. ඔයාලගේ profit එක ගන්න පුළුවන් මේ පිළිවෙලට. හරි අපි යමු කොහොමද මේක කරන්න කියලා බලමු. දැන් මෙතන තියෙනවා join promotion කියලා එකක්. එන්න එක මම මෙහෙම ක්ලික් කරනවා. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට වටනවා registration successful කියලා මම මේක ඕකේ කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා get started with auto invest කියලා එකක්. ඒක මම මේ විදිහට ක්ලික් කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ page එකකට ආවා. Binance saving auto investment කියන මෙන්න මෙතනට ආවා. ඔයාලට මෙහෙම පහලට ගිහපුවම බලා ගන්න පුළුවන් මෙයාලගේ plan ටික BNB 884ක් හම්බ වෙනවා අවුරුදු 3ක් හෝල්ඩ් කරලා තිබ්බොත් මෙන්න මේ විදිහට එයාලගේ investment plan බලා ගන්න පුළුවන්. දැන් මෙතන අපි මේක දවස් 20කට තියන්න යන්නේ. ඒක නිසා අපි අඩුම risk එකක් තියෙන මෙන්න මේ BTC වල. මොකද අපි invest කරන ගානට BTC එහා මෙහා වුණාට ලොකු ප්‍රමාණයක් loss වෙන්නේ නැහැ. ඒක නිසා අපි invest කරන්න ඕනේ BTC වල. මොකද ඒකේ loss වෙන ප්‍රමාණය ගොඩාක් අඩු නිසා. loss වුණත් නැත්නම් මේක profit එකක් වුණත් අපිට ගන්න පුළුවන්. මේක ඉහළ ගියොත් එහෙම සමහරක් වෙලාවට දැන් BTC එක තියෙන්නේ 29ට තියෙන 29ට 32ක් විතර වෙද්දි දවස් 20ක් ගිහුවම අපිට එතනින් profit එකක් එනවා. අඩු වුණොත් තමයි loss වීමක් වෙන්නේ. ඒත් අපිට අර 20 හම්බුනොත් ඒක කිසිම loss එකක් නෙවෙයි. profit එකක් විතරයි එතනදී හම්බෙන්නේ. දැන් 388යි මෙතන price එක. මේක වැඩි වුණොත් අපිට profit වෙනවා. දවසින් දවස මේකට එකතු වෙන නිසා. හරි අපි බලමු දැන් මේ කොහොමද කරන්න කියලා. දැන් මෙතන 94.67 BTC තියෙනවා. මම මේ කෙලින්ම මෙතන create a plan කියන බටන් එක මෙන්න මේ විදිහට ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම එකක් එයි. ඔයාලා ක්ලික් කරපුවමත් ඔයාලට මෙන්න මෙහෙම එකක් එයි. ඊට පස්සේ කරන්න ඕනේ දැන් මගේ available balance එක විදිහට USDT 20ක් තියෙනවා. ඔයාලත් ඔයාලගේ spot wallet එකේ USDT 20ක ප්‍රමාණයක් තියාගන්න. කිසිම විදිහකින් මේකට වැඩි වෙන්නත් එපා අඩු වෙන්නත් එපා. ඔයාලට තියෙන ගාන ඉන්වෙස්ට් කරාට කමන්නේ අඩුවෙන් වුණාට 20ට වඩා තියාගන්න එපා. දැන් මේකේ එකක් 5ක් 10ක් 20ක් එන්නේ මේ විදිහට තමයි මෙයාලා අපිට reward දෙන්නේ. එතකොට අපිට මේකේ plan එක buy කරාදී මෙන්න මෙහෙමයි buy කරන්නේ. දැන් මෙතන දවස් ගානේ මෙයාලා අපිට pay කරන්නේ. ඒක නිසා මම මෙතන USDT එකක් කියලා මෙන්න මේ විදිහට type කරනවා. එතකොට මෙතන weekly, bi-weekly, monthly මෙන්න මේ විදිහට තියෙන daily අනිවාර්යෙන් දාන්න daily. එතකොට එක ගානේ daily අපිට දවස් 20ක් set වෙනවා. එතකොට දවස් 20ට USDT 20 ගානට තියෙනවා මගේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලත් එන්න ඒ විදිහට type කරන්න. ඊට පස්සේ අනිත් ඒවා මොකුත් වෙනස් කරන්න යන්න එපා. මෙතන time එක යාලගේ select කරලා තියෙනවා. subscription amount එක 1යි කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන daily කියලා අනිවාර්යෙන් දාන්න 1යි daily. ඊට පස්සේ මෙතන tick එකක් දාලා මෙන්න මේ විදිහට tick එකක් දාලා මෙතන අනිවාර්යෙන් confirm කියන බටන් එක මෙන්න මේ විදිහට click කරන්න ඕනේ. ඊට පස්සේ plan schedule successfully කියලා වටනවා. ඊට පස්සේ දැන් ඔයාලගේ ඉන්වෙස්ට්මන්ට් එක හරි. දැන් අපි බලමු මේක ඉන්වෙස්ට්මන්ට් එක හරියට අපි කරලා තියෙන්නේ කියලා බලන්න යන්න ඕනි. මෙන්න මෙතෙන්ට ගිහම අපිට උඩින් ඒක බලා ගන්න පුළුවන් ඔයාලගේ ongoing කියලා ඔයාලා ඉන්වෙස්ට් කරපු plan එක උඩින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මම මේකට ඉන්වෙස්ට් කරේ USDT එක ගානේ දවසකට එකතු වෙනවා. එතකොට මේ ඉන්වෙස්ට්මන්ට් plan එක. එතකොට මේකෙදි වෙන්නේ අපි අර ඉන්වෙස්ට් කරපු එක වගේ දවස් 20ක් යනකම් එන්නේ මේ විදිහට එක ගානේ දවසින් දවස එක ගානේ මේ විදිහට එකතු වෙන එක තමයි වෙන්නේ. එතනදී එතකොට අපිට අර දවස් 20 සම්පූර්ණ වුණාම එයාලා අපිට වවුචර් එකක් දෙනවා USD 20ක් අපිට ඒක රිඩීම් කරගන්න තමයි තියෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි මේකේ වැඩ කරන්න තියෙන්නේ. කැමති අයට සහ පුළුවන් අයට. එකක් තියෙනවනේ එකක් වුණත් කමක් නැහැ. හැබැයි දවසක් ගියපු ගමන් ඔයාලා මේක කැන්සල් කරලා දාන්න ඕනි මේ auto investment plan එක කැන්සල් කරලා දාන්න පුළුවන් තරම් ඉක්මනට. ඊට පස්සේ ඔයාලගේ wallet එකට ගන්න හැම spot wallet එකට ගන්න හැම සල්ලියක්ම ඔයාලගේ wallet වලට ගන්න. ඔයාලා මේ දවස් 20 ඉවරනහම අනිවාර්යයෙන් මතක් කරලා මේ auto investment plan එක deactivate කරන්න. නැත්නම් ඒක කැන්සල් කරලා දාන්න. නැත්නම් ඔයාලගේ USDT තියෙන ඒවා දවසින් දවස මෙයාලා මේ auto investment plan එකට ගන්නවා. ඒක නිසා එදායින් පස්සේ මේක කැන්සල් කරලා දාන්න. ඊට පස්සේ ඔයාලට ඒක ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහ තමයි වැඩ කරන්න තියෙන්නේ මේකේ. ඔයාලට USD 20ක තමයි මෙන්න මේ විදිහට මේ ඔයාලට වවුචර් එක හම්බෙන්නේ. ගන්න කරන්න ඕන ටික එතනදී මම කිව්වා. ඔච්චරයි කරන්න තියෙන්නේ. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.